තමන් ළඟට වැටෙන මල් කොළ ගෙඩි ಜಾති විතරමයි ආහාරයට ගත්තේ. වතුර විදියට බොන්නේ පිනිදිය. සිදුහත් අවසානන්ට හොඳටම කෙට්ටු වෙනවා. හමයි ඇට සැකිල්ලයි විතරයි වගේ දැක්කහම පේන්නේ. පින්තූර වලින් පිළිම වලින් එහෙම ඔයාලා දැකලා තියෙනව නේද? ඉතින් බොහොම කෙට්ටුයි දැන්. මේ කාලේදී එතුමාට උපස්ථානය කළේ බලාගත්තේ අර තාපසයන් 5 දෙනා. අවුරුදු 6ක් මෙන්න මේ විදිහට ඉඳලා සිදුවත් අවසානට හිතෙනවා මේ ක්‍රමය නම් ගැලපෙන්නේ නැහැ කියලා. මේන් දුක නැති කරගන්න මාර්ගයක් ලැබෙන්නේ නැහැ කියලා. එහෙම හිතලා ඒ ක්‍රමය අතහරින්න තීරණය කරනවා. බොහොම කෙට්ටු වෙලා දුර්වල වෙලා හිටිය බෝසතාණන් වහන්සේ නැවත ආහාර පාන ගැනීමට තීරණය කරනවා. මේ විදිහට දුක් විඳලා නම් දුක නැති කරගන්න ක්‍රමයක් ලැබෙන්නේ නැහැ කියලා දැනගන්නවා. එතකොට අර සිදුවත් අවසානන් සමග හිටිය අර අනෙක් තාපසයන් 5 දෙනා හිතනවා අපෝ මෙයා නම් මහ බොරුකාරයෙක්. මෙයාත් එක්ක හිටියොත් නම් අපිට දුක නැති කරගන්න මාර්ගයක් හොයාගන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා මෙයාට සලකලා වැඩක් නැහැ. අපි යන්න යමු කියලා සිදුවත් අවසානන්ව අතහැරලා යනවා. ඒගොල්ලන්ට දැන් සිදුවත් අවසානන්න විශ්වාස නැහැ. දැන් ඉතින් බෝසතාණන් වහන්සේ ආලාර කාලාම ගුරුතුමාගෙන් ඉගෙන ගත්ත දෙයින්වත් උද්දකරාම පුත්ත ගුරුතුමාගෙන්වත් තාපසවරුන් 5 දෙනාගේ ක්‍රමයෙන්වත් දුක නැති කරගන්න නොහැකි කියලා දැනගත්තා. ඒ හැමදෙනාගේම ක්‍රමයන් බොහොම බැලු බැල්මට හොඳයි වගේ පෙනුණා. තමන්ගේ ප්‍රතිඵලය ලබා ගන්න ඕන කරන අරමුණ ඉටු කරගන්න ඒ ක්‍රම වලින් බෑයි කියලා සිදුවත් බෝසතාණන් වහන්සේට වැටහෙනවා. දැන් තනි වෙච්ච සිදුවත් තාපසයන්න් වහන්සේ තීරණය කරනවා කොහොමාරි නියම මාර්ගය සොයා ගන්නවා කියලා. නැවතත් ශරීරයට අවශ්‍ය ශක්තිය ලබා ගන්න කෑම බීම ගන්න පටන් ගන්නවා. ඒ අතරතුර සිදුවත් අවස්තුම සිහින 5ක් දකිනවා. පළවෙනි සීනේ විදිහට දකින්නේ සිදුවත් බෝසතාණන් මහ පොළව ඇඳක් කරගෙන හිමාලය කන්ද කොට්ටයක් කරගෙන හිමාලය කන්ද දන්නව නේද? අහලා ඇතිනේ. ඒක කොට්ටේ වගේ හදාගෙන දකුණු මූදට දෙපා දිගු කරගෙන බටහිර මූදට දකුණු අත දිගු කරගෙන නැගෙනහිර මූදට වම් අත දිගු කරගෙන නිදාගෙන ඉන්නවා වගේ තමයි පළවෙනි හීනේ විදිහට දකින්නේ. මේ සීනේ තේරුම තමයි සිදුවත් තවුස්තුමන් ඉක්මනින්ම ලෝකයේ මහා ඇත්ත 4ක් දැනගෙන සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා කියන තේරුම.
දෙවන සීනේ විදියට දකින්නේ බෝසතාණන්ගේ නාභියෙන් රතු ඊතන ගහක් නැගිලා අහස තෙක් පැතිරිලා යනවා වගේ. මෙයින් අදහස් වෙන්නේ බුද්ධත්වයට පත් වෙලා ලෝකයාටම දහම් දෙසන බවයි. තෙවන සීනේ විදියට දැක්කේ කළු හිස් ඇති සුදු පණුවන් බෝසතුන්ගේ දෙපතුලෙන් නැගී දෙදනතෙක් වසාගෙන සිටිනවා වගේ. ඒ කියන්නේ පතුල් දෙකේ ඉඳලා දන හිස් දෙක ළඟට එනකන් සුදු පාට පණුවන් කළු හිස් තියෙන සුදු පාට පණුවන් කකුල් දෙක වහගෙන ඉන්නවා කියලා. ඒ තේරුම තමයි බොහෝ ගිහි ජනතාව බුදුරජාණන් වහන්සේගේ සරණ යනවා කියලා තමයි අදහස වුනේ. තේරුණා නේද? නොඑක් වර්ණ ඇති ලිහිණි කුරුල්ලන් 4 දෙනෙක් 4 පැත්තෙන් ඇවිල්ලා බෝසතාණන්ගේ පාමුල වසා සුදු පැහැවණු පෙනීම තමයි 4 වෙනි සීනේ විදියට දැක්කේ. ඒ කියන්නේ පාට කුරුල්ලන් 4 දෙනෙක් 4 පැත්තෙන් ඇවිල්ලා බෝසතාණන් වහන්සේ ළඟ වැටිලා සුදු පාට වෙනවා. මේක තමයි 4 වෙනි සීනේ. එයින් අදහස් වුණේ රජ කුලයට අයත් ශාස්ත්‍රීය කුලේ ජනතාව, බ්‍රාහ්මණ කුලේ ජනතාව, වෙළඳාම් කළ වෛශ්‍ය කුලයට අයත් ජනතාව සහ කුලී වැඩ ආදිය කරලා ජීවත් වෙච්ච සේවක පිරිස අයත් ශුද්ධ කුලයට අයත් ජනතාව. මෙන්න මේ කියන්නා වූ කුල 4ට අයත් ජනතාව බුදු හිමියන් ළඟ මහාන වෙලා උන්වහන්සේගේ ශ්‍රාවකයන් බවට පත් වෙනවා කියලා තමයි ඒ හීනේ තේරුම වුනේ. පස්වෙනි හීනේ විදියට දැක්කේ අසූචි කන්දක් පාමුල සිට අසූචි නොගෑවි අසූචි කන්ද මුදුනටම නගින ආකාරය. ඔයාලට පුළුවන් ද එරෙන්නේ නැතුව අසූචි කන්ද කියන්න? ඒත් බෝසතාණන් වහන්සේ හීනෙන් දැක්කේ අසූචි නොගෑවි අසූචි කන්ද මුදුනට නගින ආකාරය. මේ හීනේ තේරුම මොකද්ද? ඒන් අදහස වුණේ කොතරම් ආහාර පාන ලැබුණත්, සිවුරු ආදී වස්ත්‍ර ලැබුණත්, වාසස්ථාන ලැබුණත්, බෙහෙත් ඖෂධ ආදී දේ ලැබුණත්, ඒ කිසිම දෙයකට, ඒ කිසිම වස්තුවකට ඇලෙන්නේ නැතුව, බැඳෙන්නේ නැතුව ඒවා ප්‍රයෝජනෙට ගන්නවා කියලා තමයි ඒ හීනේ තේරුම වුණේ. මට ලැබිච්ච දේවල් කියලා පෙරේතකම් කරන්නේ නැතුව ඒ දේවල් අතහැරීමෙන් යුතුවම ප්‍රයෝජනෙට ගන්නවා කියලා තමයි ඒ හීනේ අදහස වුණේ. දිනක් සිදුවත් බෝසතාණන් වහන්සේට කිරිබත් පූජාවක් ලැබෙනවා. සුජාත කියන බෝසත් කාන්තාවක්, කියන්නේ සිටු දියණියක් තමයි මේ පූජාව කරන්නේ. මේ වෙන විට සිදුවත් බෝසතාණන්ට වයස අවුරුදු 35ක් විතර ඇති.
සුජාතාවගෙන් කිරිපත් පූජාව ලැබුණ විට සිදුවත්තාවතුමන් හිතනවා මේ ආහාරය මම බුදුවන්නට කලින් ගන්න අවසාන ආහාරය වෙත්වා කියලා. ඒ විතරක් නෙවෙයි, ඒ කිරිපත් ආහාරයට ගෙන අවසන් වෙලා ඒ කිරිපත් ගෙනව භාජනය ගඟට දාලා මෙන්න මෙහෙම හිතුවා. හෙට උදෑසන වෙන්න කලින් මම බුද්ධත්වයට පත් වෙනවා නම් මේ භාජනය ගංගාවේ පහළට නෙවෙයි ඉහළ පැත්තට ගසාගෙන යා යුතුයි කියලා. සාමාන්‍යයෙන් දිය පහරක් ගලාගෙන යන්නේ පහත් පැත්තටනේ. එතකොට ඒකට දාන දේවලුත් දිය පහරත් එක්ක පහතටමයි ගහගෙන යන්නේ. ඒ සිදුවත් අවස්ථුමන් හිතුවා සාමාන්‍ය සිද්ධ වෙන්නේ නැති ආකාරයට මේ භාජනේ ඉහළ පැත්තට ගහගෙන යන්න ඕනේ කියලා. ඔන්න ඒ විදිහටම සිද්ධ වුණා. භාජනය ගංගාවේ ඉහළ පැත්තට ගහගෙන යන්න පටන් ගත්තා. පුදුමයි නේද? දැන් ඉතින් බුද්ධත්වයට පත් වෙනවා කියලා අදිෂ්ඨාන කරගෙන සිදුවත් බෝසතාණන් වහන්සේ විසින් ගහක් යට භාවනා කරන ඉරියව්වෙන් ඉඳගත්තා. මේ ගසේ නම තමයි ඇසතු. අපි දැන් බෝගස් කියලා කියන්නේ මේ ඇසතු කියන ගස් වර්ගයට. බෝධීන් වහන්සේ කියලා අපි කියන්නේ මේ ඇසතු කියන ගස් වර්ගයටම. අපි පන්සල් ගියාම වඳින්නේ මෙන්න මේ බෝධීන් වහන්සේට. පෑන් කල අරගෙන වටේ යන්නේ. ඔයාලා දන්නව නේද? ඉතින් බුදු හිමියන්ට බුදු වෙන්න සෙවන දුන්න ගස නිසා තමයි අපි ඒට බොහොම ගරු කරන්නේ. වන්දනාමාන කරලා පූජා කටයුතු කරන්නේ අපේ බෝසතාණන් වහන්සේට බුදු වෙන්න උදව් කරපු ගස නිසායි. ඉතින් වැඩි විස්තර වෙන අවස්ථාවක දැනගනිමු. සිදුවත් බෝසතාණන් වහන්සේ ලෝකේ සියලු තතු දැනගන්න පටන් ගත්තා. දුක ගැන දැනගත්තා. දුකට හේතුව දැනගත්තා. දුක නැති කරනවා කියන්නේ මොකක්ද කියලා දැනගත්තා. දුක නැති කර දමන්නට ක්‍රමයක්, මාර්ගයක් මොකක්ද කියලා දැනගත්තා. මේ වෙලාවේ මේ දේවල් හිතන එක නවත්තන්න හිතාගෙන, ඒ දේවල් තෝරගෙන අවබෝධ කරගන්න එක නවත්තන්න හිතාගෙන සිදුවත් බෝසතාණන් වහන්සේට කරදර කරන්න මාරයා එනවා. මාරයා කියලා කියන්නේ දෙවි කෙනෙක්. දෙවියන්ගේ ඉහළම තලයේ ඉන්න දෙවියෙක්. ඒ වුණාට ඒ දෙවියෝ කැමති නැහැ මේ වගේ භාවනා කරනවට. එයා හිතන්නේ ලෝකය හරිම සුන්දරයි. පින් කරගෙන යහපත් ආකාරයෙන් ජීවත් වුණාම හොඳටම ඇති කියලා. බුදු වෙන්න නිවන් දකින්න මේ දේවල් ඕනේ නැහැ කියලා. මරණයෙන් නිදහස් වෙලා ආයෙත් මැරෙන්නේ නැතුව ඉන්න ක්‍රමයක් බුදු වුණාට පස්සේ බුදුහාමුදුරුවෝ අපිට කියලා දෙන නිසා මාර දෙවියෝ කොහොමත් කැමති වුණේ නැහැ මේ ක්‍රමයට. මාරයා කියන දෙවියන්ට තමයි මරණයට පත් වෙන පිරිස ගැන බලා ගන්න තියෙන්නේ. ඉතින් මේ වගේ වැඩි විස්තර අපි ඉදිරි අහන්න වැඩසටහනකදී පෙන්නලා දෙනවා. එතකොට දැනගනිමු. සිදුවත් බෝසතාණන් වහන්සේ බුදු වෙන එක නවත්තන්න හිතාගෙන මාර දෙවියෝ නොඑක් වෙස් අරගෙන බය කරන්න හිතාගෙන එතෙන්ට එනවා. පොළව හොලවනවා, අහස ගිගුරුම් කවනවා, නොඑක් වෙස්ගත් යක්ෂයෝ එවනවා, සත්තු එවනවා, දුනු ඊතල වලින් මිතිනවා.
එක යුද්ධයයි. ඒත් සිදුහත් බෝසතාණන් වහන්සේ මේවා ගණන් ගත්තේ නෑ. බය වුණෙත් නෑ. ඒ මාර දෙවියන් පරාජයට පත් වෙනවා. ඉතින් පරාජයට පත් වෙච්ච මාර දෙවියෝ යන්න යනවා. සිදුහත් බෝසතාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා. නැවත ලෙඩ වෙන්නේ නැතිව ඉන්න, නැවත වයසට නැතුව ඉන්න, නැවත මරණයට පත් නොවී ඉන්න, නැවත කිසිම ආකාරයේ දුකකට පත් නොවී ඉන්න ක්‍රමයක් සිදුහත් බෝසතාණන් වහන්සේ විසින් බුදු වෙන අවස්ථාවේදී සොයා ගන්නවා. ඒ නිසාම තමයි බුදු වෙනවා කියලා කියන්නේ. දැන් සිදුහත් කුමාරයා සැප සම්පත් දාලා කැලේට ගොස් තවුස් ජීවිතයක් ගත කරනකොට අපි උන්වහන්සේව හැඳින්වුවේ සිදුහත් බෝසතාණන් වහන්සේ කියලා නේද? කුමාරයා කාලේ සැප සම්පත් විඳිනකොට කිව්වේ කුමාරයා කියලා. අන්න ඒ වගේ සිදුහත් බෝසතාණන් වහන්සේ සියලු දුක් කෙලවර කරගන්න මාර්ගයක් හොයාගෙන බුද්ධත්වයට පත් වූ පසුව අපි උන්වහන්සේට කියන්නේ බුදුරජාණන් වහන්සේ කියලයි. ගෞතම කියන නමින් ගෞතම බුදුරජාණන් වහන්සේ කියලාත් අපි කියනවා. බුදුරජාණන් වහන්සේට කියන නම් ගොඩක් තියෙනවා. ඒ දේවල් ඔයාලට අලුත් සංඥා එකතුවේ බලා ගන්න පුළුවන්. ඒවා දැනගන්න, ඉගෙන ගන්න. පුංචි සිදුහත් කුමාරයාගේ ඉපදීමත්, කුමාරයා නැනවත් තරුණයෙක් ලෙසින් කටයුතු කළ ආකාරයත්, රජසැප අතෑරලා සත්‍ය සොයාගෙන ගිය ආකාරයත්, ඒ ඇත්ත හොයාගෙන බුදු වෙච්ච ආකාරයත් දැන් දැනගත්ත නේද? බොහොම හොඳයි. ඉතින් අපි බුදුහාමුදුරු බුද්ධත්වයට පත් වූ පසුව සිදුවෙච්ච දේවල් ඊළඟ අහන්න වැඩසටහනේ දැනගමු. එතෙක් ඔබ සැමට තෙරුවන් සරණ වේවා. නිවන් සැපයෙන්ම සුවපත් වේවා. තෙරුවන් සරණයි.